ආයිබෝවන් දරුවනේ මම අද ඔයගොල්ලන්ට ඉදිරිපත් කරන්නේ අපේ රටේ ක්‍රියාත්මක වුණ අවධ්‍යප ව්‍යාපාරය පිළිබඳව. 1912 වෙනකොට අපේ රටේ පාලන තන්ත්‍රයේ මෙහෙයුවේ මේ අපේ අය නෙමෙයි. එංගලන්තෙන් ආපු ඉංග්‍රීසිකාරයෝ. ඉංග්‍රීසි ආණ්ඩුකාරවරයෙක් තමයි අපේ රට පාලනය කළේ. ඔවුන්ට මේ අපේ රටේ සංස්කෘතිය, සදාචාරය, සිරිත් විරිත්, මේ ජන සමාජ ආරක්ෂාව වෙනවනේ පෞල් ජීවිතය ඕවා උන්ට වැඩක් නැහැ. උන්ට ඕන කලේ අපේ රටේ ධනය උපයලා අපේ සූරා කාලා ඒ ධනය තමන්ගේ රටට නැත්නම් එංගලන්තයට ගෙනියන එක. මේක තමයි මේ අධිරාජ්‍යවාදීන්ගේ ක්‍රමවේදය උනේ. ඕක ලංකාවටත් ඉන්දියාවටත් වෙන බුරුමේටත් වෙනත් ආසියාවේ අප්‍රිකාවේ ලතින් ඇමරිකාවේ මේ අධිරාජ්‍යවාදී රටවල් යටත් කරගත්තාම අනිත් රටවල් ඒ රටවල ධනය සූරා කෑමක් තමයි කරේ. ඉතින් එදා අපේ රට පාලනය කරපු පාලකයෝ කල්පනා කරනවා අපේ රටේ හැම ගමක් ගානෙම බාර් දාන්න. සුරාසල් දාන්න. ඒ කාලේ භාෂාවෙන් කිව්වොත් අපේ භාෂාවෙන් බාර්. ඉතින් ගමක් ගානේ බාර් දාන්න සුරාසල් දාන්න පටන් ගත්තා. 1912 සුරාබදු පනතක් ගෙනල්ලා ඒ පනතේ බල ප්‍රකාරව තමයි මේ ගමක් ගානේ මේ සුරාසල් දාන්න පටන් ගත්තේ. මේ නිසා අපේ රටේ ජන සමාජයට සිදුවන විනාශය අවබෝධ කරගත්ත අපේ රටේ දේශීය ජනනායකයෝ මේකට විරුද්ධ වුණා. ඒගොල්ලෝ ප්‍රවෘත්තිපත්‍රවල ලිපි ලිව්වා. ඒ වගේම රැස්වීම් සංවිධානය කළ ජනතාව දැනුවත් කළා. ඒකට භික්ෂුන් වහන්සේලා පන්සල් මට්ටමින් මේ කාරණේ ගැන ජනතාව දැනුවත් කළා. විශාල අමද්දීප සංගම් පිහිටෝලා දැනුවත් කිරීම නිසා මේ ඉංග්‍රීසි ආණ්ඩුව බලාපොරොත්තු වන විදියට තැබෑරි මුලින් ආදායමක් ලබා ගන්න බැරි වුණා. මේකට තමයි කියන අමද්දීප ව්‍යාපාරය කියලා. ඒකේ හිටපු නායකයෝ තමයි ඩී.එස්. සේනානායක, එෆ්.ආර්. සේනානායක, අමදෝරිස් මෙන්ඩිස්, පියදාස සිරිසේන, ඩබ්ලිව්.ඒ. සිල්වා, ඒ වගේ අපේ අනගාരിക ධර්මපාලතුමා මේ වගේ නායකයෝ ගමින් ගමට ගිහිල්ලා මේ සුරා රකුසාගෙන් අපේ රටට අපේ ජාතියට සිදුවන හානිය ගැන මහා ජනතාව දැනුවත් කළා. මේ මහා ජනතාව දැනුවත් කිරීම නිසා ජනතාවගේ සැලකියුතු කොටසක් මේ මත් රකුසාගෙන් ඈත් කරගන්න පුළුවන් වුණා. ඒ වගේම අධිරාජ්‍යවාදීන් මේ ගැන කල්පනා කළේ තමන්ගේ ආදායම් මාර්ගයට ගහපු එක ගැන මේ අමද්ද ව්‍යාපාරයේ නායකයොත් එක්ක වෛර බැඳගත්තා. එහෙම වෙච්ච මේ ඉංග්‍රීසි පාලකයෝ අවස්ථාවක් එනකම් බලා හිටියා මේකට විරුද්ධව අපේ නායකයින්ට දඬුවම් කරන්න. ඉතින් මේ මත්ද්‍රව්‍ය වලට විරුද්ධ වෙන එක නරක වැඩක් නොවන නිසා ඒගොල්ලන්ට එකහෙලාම මේ අමද්ද ව්‍යාපාරයේ නායකයෝ ටික අත්අඩංගුවට ගන්න නීති ප්‍රතිපාදන සකස් කරන්න බැරි වුණා. නමුත් 1915 දී අවාසනාවන්ත සිද්ධියක් වෙනවා. එදා පෙරහැරක සිදුවීමක් සම්බන්ධ සිද්ධියක් නිසා අපේ රටේ මුස්ලිම් සහෝදරවරු සහ අපේ රටේ සිංහල සහෝදරවරු අතර සටනක් ඇති වෙනවා. මේකට කියනවා 1915 සිංහල මුස්ලිම් කෝලහලයි කියලා. එදා ඉංග්‍රීසි ආණ්ඩුව නීතියක් දැම්ම පෙරහැරවල වල යන්න නීති අනුකූල අවසර ගන්න ඕනේ කියලා. ඉතින් අපේ රටේ ජනනායකයෝ මේ අවසර අරගෙන තමයි පෙරහැර ගියේ. යම් ස්ථානයක මහනුවර ප්‍රදේශයේ අලුතෙන් ඉදිකර මුස්ලිම් පල්ලියක් තිබුණා. මේ මුස්ලිම් පල්ලිය අසලින් පෙරහැර යනකොට හේවිසි වාදන නවත්තලා නැටුම් ගෑනු වළක්වලා නතර කරලා යන්න කියලා ඉංග්‍රීසි ආණ්ඩුව නියෝග කළා. ඒ නියෝගය සහිතව තමයි අවසරය දුන්නේ. ඒ නිසා අපේ රටේ මේ නීතිගරුක අපේ සිංහල බෞද්ධ ජනනායකයෝ එදා හිටපු පිරිස මේ නීතියට අවනත වෙමින් ඒ මුස්ලිම් ආගමට ගරු කරමින් ඒ නියෝගයේ පරිදි මේ පෙරහැර ගමන් කළා. මේ පෙරහැර ගමන් කරනකොට ඒ අසල පල්ලිය රැස්වලා හිටපු මුස්ලිම් පිරිසක් විසින් මේ පෙරහැරට හූ කිව්වා. ඒ වගේම මේ පිරිසට පෙරහැරේ අය හූ කියන අයට ගල් ගැහුවා. මේක දෙපිරිස අතර ගැටුමක් බවට පත් වුණා. මේ ජාතිවාදී ගැටුමක් බවට පත් වුණා. ආගම්වාදී ගැටුමක් බවට පත් වුණා. දැන් සුද්ධ ක්‍රමයේ තමයි ඩිවයිඩ් ඇන්ඩ් රූල් බෙදා පාලනය කිරීම. දැන් ඉන්දියාව පාලනය කරනකොට හින්දුන් සහ මුස්ලිම්වරු බෙදලා පාලනය කළා. අපේ රට පාලනය කරද්දිත් මේ ඩිවයිඩ් ඇන්ඩ් රූල් බෙදා පාලනය තමයි මේ ඉංග්‍රීසි පාලක අනුගමනය කළේ. ඒ වගේම මේ සිදුවීමත් එක්ක රට පුරා විවිධ කතා පිරෙන්න පටන් ගත්තා. මහනුවර දළදා මාලිගාව කඩන්න කොළඹින් මුස්ලිම්වරු වෙනවා. ඉතින් අපේ අද වගේ තමයි එදත් කට කතා වතුරවන්න හරි දක්ෂයි. ඉතින් මහනුවර පැත්තේ මිනිස්සු දළදා මාලිගාවල එකතු වෙන පටන් ගත්තා මේ මහනුවර දළදා මාලිගාව මුස්ලිම්වරුන් ආරක්ෂා වෙන්න කියලා. ඒ වගේ කොළඹ දෙසේ කතාවක් පැතිරලා ගියා මේ කොළඹ දවටගා මුස්ලිම් පල්ලිය කරන්න මහනුවරේ සිංහල බෞද්ධ වෙනවා කියලා.
ඉතින් ඒ ප්‍රදේශයේ හිටපු ජනතාව මුස්ලිම් ජනතාව ඒ ප්‍රදේශයේ එකතු වෙන්න පටන් ගත්තා. මේ තැන් දෙකෙහිදීම මිනිස්සු අතර ගැටුම් ඇති වෙන්න පටන් ගත්තා. සිංහල ජනතාව මුස්ලිම් වරුන්ට, මුස්ලිම් ජනතාව සිංහල වරුන් ජනතාවට පහර දෙන්න පටන් ගත්තා. මේ ගැටුම් මර්ධනය කරන්න ඉංග්‍රීසිකාරයන්ට පුළුවන්කම තිබුණා. මේ ගැටුම උස්සන්න වෙන්න ඇරලා ඒකෙන් දේශපාලන ලාභ ප්‍රයෝජන ලබා ගන්න තමයි මේ ඉංග්‍රීසි ආණ්ඩුව එදා කටයුතු කළේ. එදා හිටපු ඉංග්‍රීසි ආණ්ඩුකාරයාගේ උපාය මාර්ගය උනේත් ඒකයි. ඉතින් එදා අපේ මේ අමධ්‍ය ව්‍යාපාරයේ නායකයෝ මර්ධනය කරන්න මෙන්න සුද්දට අවස්ථාවක් ලැබුණා. එදා මාෂල් ලෝ කියන යුද නීතිය දාපු චාමර්ස් කියන මේ ඉංග්‍රීසි ආණ්ඩුකාරයා අපේ අමධ්‍ය ව්‍යාපාරයට සම්බන්ධ වෙලා හිටපු නායකයෝ එකින් එක අතරට ගත්තා. ඩී.එස්. සේනානායක, එෆ්.ආර්. සේනානායක, අමදෝරිස් මැන්ඩි, පියදාස සිරිසේන මේ වගේ නායකයෝ රැසක් අත්අඩංගුවට ගත්තා. අනගාരിക ධර්මපාලතුමා අතරට ගන්න බැරි වුණා ලංකාවේදී. මොකද එතුමා බුද්ධගයා බේරා ගැනීම සටන සඳහා ඉන්දියාවට කියලා ඉන්දියාව හිටපු නිසා එතුමාව අත්අඩංගුවට ගන්න බැරි වුණා. නමුත් ඉන්දියාවත් පාලනය කළ ඉංග්‍රීසිකාරයෝ එහෙදි එතුමා අත්අඩංගුවට අරගෙන නිවාසට සිටිබ්බා කියලා තමයි පොත්පතේ සඳහන් වෙන්නේ. ඒ වගේම එඩ්වඩ් පේදරිස් කියලා නිර්භීත හමුදා නායකයෙක් අපේ රටේ හිටියා. එතුමා පදවියෙන් කපිතාන් කෙනෙක්. හරිම නිර්භීත මහත්මයෙක්, සිංහල පුද්ගලයෙක්. එතුමා කොළඹ නගරයේ තැන් තැන් වල සටන් කරමින් සිටි, ගැටුම් ඇති කරගෙන හිටිය සිංහල සහ මුස්ලිම් සහෝදරයෝ අතරට ගිහිල්ලා අස්සයා පිටින් ගිහිල්ලා දෙගොල්ලන්ටම කතා කරලා ඒ අය නැවත කිවල් වලට යවුවා, සාමකාමී විසිරවල යවුවා. සුද්දට කරන්න බැරි දේවල් මේ එඩ්වඩ් පේදරිස් කියන මේ කපිතාන්වරයා කරලා පෙන්නුවා, මේ සමගිය ඇති කරලා පෙන්නුවා. මේක ඉංග්‍රීසි ආණ්ඩුවට හරි විසරදයක් වුණා. මොකද ඒගොල්ලෝ අපේක්ෂා කළේ මේ තත්ත්වය පාවිච්චි කරලා සිංහල නායකයෝ මර්ධනය කරන්න, සිංහල ජාතිය මර්ධනය කරන්න, මුස්ලිම්රු මර්ධනය කරන්න අපි එකතු වීම වළක්වන්න. ඒ නිසා ඉංග්‍රීසි ආණ්ඩුව මේ කැරලි ගැසීමට අනුබල දුන්නා. කැරලි ඇති කළා කියලා චෝදනා මත මේ එඩ්වඩ් පේදරිස් කියන අපේ කපිතාන්තුමා අත්අඩංගුවට ගත්තා. අරගෙන යුද්ධාධිකරණ ඉදිරි නඩු අහලා එතුමාව වෙඩි තියලා මරන්න තීරණය කළා. ජූලි මාසේ 7 වෙනිදා රාත්‍රී 7ට තමයි වෙඩි තියලා තීරණය කළේ. ඉතින් එතුමාගේ පියා ව්‍යාපාරිකයෙක්. එතුමා කැමති වුණා තමන්ගේ පුතාගේ බට රත්තරන් ඉංග්‍රීසි ආණ්ඩුවට දීලා තමන්ගේ පුතාගේ ජීවිතේ බේර ගන්න. නමුත් චාමර්ස් කියන රොබර්ට් චාමර්ස් කියන මේ ආණ්ඩුකාරයා හරි මුරණ්ඩු පුද්ගලෙක්. එයා කැමති උනේ නැහැ. සිංහලලේ දකින්න, මේ රටේ ජනතාවගේ ලේ දකින්න තමයි ඔහු ආස කළේ. ඔහු ජූලි මාසේ 7 වෙනිදා මේ ශ්‍රේෂ්ඨ නිර්භීත මේ කපිතාන්තුමාට වෙඩි තිබ්බා. ඉතින් ජූලි මාසේ 7 වෙනිදා මේ වෙඩි තිබ්බ නිසා තමයි අපි බලාපොරොත්තු නොවිච්ච විදිහේ වෙඩි තිබ්බ නිසා තමයි ජූලි 7යි මල කෙලියයි කියන ප්‍රස්තාව පිරුණ නැත්තම් කියමන අපේ සමාජයේ ඇතිලා. ජූලි 7යි මල කෙලියයි කියන කියමන ඇති වෙන හේතුලා තියෙන මේ එඩ්වඩ් පේදරිස් කියන අපේ තරුණ එදා හිටපු මේ නිර්භීත කපිතාන්තුමාට වෙඩි තිබ්බා. වෙඩි තියලා ඩී.එස්. සේනානායක මහත්තයාට පේන්න ඒලේ හේදුවා. ඊළඟට එතුමාට තර්ජනය කළා මීළඟට උඹව තමයි අපි පුටුවේ ඉඳවන්නේ කියලා. එහෙම තර්ජනය කරලා අපේ නායකයෝ ලේ පෙන්නලා බය කරලා යටත් කරගෙන තමයි ඉංග්‍රීසි පාලකයෝ කටයුතු කළේ. කාලයත් එක්කම මේ සිදුවීම් ගැන එංගලන්තයට ආරංචි කියනවා. එදා හිටපු අපේ නායකයෝ පෙස්සමක් ලියලා ඒක සපත්තු අඩිය හංගගෙන එංගලන්තයට ගිහිල්ලා ලංකාවේ මේ ආණ්ඩුකාරයා සිදු කරන අකටයුතුකම් ගැන එංගලන්තේ රජය දැනුවත් කළා. ඒ රජය දැනුවත් කළාට පස්සේ එංගලන්තේ කරපු වැඩේ අලුත් ආණ්ඩුකාරයෙක් එවලා මේ රොබර්ට් චාමර්ස් ආණ්ඩුකාරයා තනතුරෙන් ඉවත් කළා. ඊට පස්සේ කරුණාවන්ත ජෝර්ජ් ඇන්ඩර්සන් කියන ආණ්ඩුකාරතුමා ඇහිලා එදා හිසිරගත කරලා හිටපු දහස් ගාණක් සිංහල මුස්ලිම් ජනතාව නිදහස් කරලා දැම්මා. රාජසන්ත කරපු දේපල නැවත ඒ අයට ලබා දීලා සිංහල සහ මුස්ලිම්වරු අතර සදාටම සමගිය ඇති කරන්න කටයුතු කළා. මෙහෙම සිදුවීනුත් අතීතයේ සිදු වෙලා තියෙනවා 1915 සිංහල මුස්ලිම් කෝලහලය. ඉතින් ඒ වගේම ඉංග්‍රීසිකාරයෝ දැනගෙන හිටියේ නෑ ඒගොල්ලෝ එඩ්වඩ් පේදරිස් මහත්තයාගේ හෙල්ලුවේ මේ රටේ අවසාන ලේ බිඳුව කියලා. ඊට පස්සේ කවදාවත් ඉංග්‍රීසිකාරයින්ට බැරි වුණ 1948 වෙනකන් මේ රටේ නිදහස් වෙන්නේ නැගී සිටින කිසිම කෙනෙක්ව ලේ හොල්ලලා විනාශ කරන්න උන්ට ශක්තිය ලැබුණේ නැහැ. ඒ වගේම අපේ හිටපු නායකයෝ කල්පනා කළා සුද්දොත් එක්ක මේ ආයුධ එක්ක හැප්පෙන්න අපිට බෑ. අපි මොලෙන් ගහන්න ඕනේ.
පෑනෙන් සටන් කරන සුද්දම කියලා දුන්න පෑනෙන් සටන් කරන ක්‍රමයේ මොළෙන් සටන් කරන ක්‍රමයේ අනුව සටන් කරලා විවිධ ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණ හරහා ක්‍රමයෙන් බලතල අපි අතර අරගෙන ඒ බලයෙන්ම 1948 පෙබරවාරි 4 වෙනිදා අලුත් ආණ්ඩු ක්‍රමයක් විච්ච සොල්බරි ආණ්ඩු ක්‍රමය යටතේ අපේ නිදහස දිනා ගන්න ඩොමිනියන් තත්ත්වයෙන් නිදහස දිනා ගන්න අපේ හිටපු නායකයෝ සමත් වුණා. එහෙම ඉතිහාසයක් අපිට තියෙනවා. මේ ඉතිහාසය ගැන අපි හොඳට දැනගන්න ඕන. ගොඩක් අය හිතා ඉන්නේ එකම ලේ බිඳුවක්වත් නොසලවා ගත නිදහසක් කියලා නෑ. වීර පුරන් අප්පු කැප්පෙටි පොරලා ගොන්කාලකට බණ්ඩලා කුඩා පොළ හාමුදුරුවෝ වාරේ පොළ සුමංගල හාමුදුරුවෝ වගේ අය ලේ දිවි පිදුවේ. ලේ තමන්ගේ ලේ ජාතියින් පූජා කළේ මෙතන නිදහස දිනා ගන්න. එඩ්වඩ් පේදිරිස් මහත්තයා 1915 ජූලි 7 වෙනිදා දිවි පිදුවේ මේ රටේ අභිමානයේ වෙනුවෙන් මේ සිංහලයේ අභිමානයේ වෙනුවෙන් එතුමා මරණ ගෙනින්න මොහොතේ කියනවා මගේ ඇස් දෙක බඳින්න එපා මම මරණයට බය නැහැ. ඉතින් එහෙම එතුමා කියනකොට අපිට මතක් වෙනවා අපේ අතීත විරුවෙක් 1818 කැරල්ලේ හිටපු නායකයෙකු වෙච්ච මොණරවිල කැප්පෙටිපොළ අධිකාරන්තුමා ගහලියෝ එක කඩුපාරින් මගේ බෙල්ල කපුවා. නමුත් කැපුන්නේ නැහැ. කැප්පෙටිපොළ අධිකාරන්තුමා හැරිලා බලලා කියනවා ගහලියෝ මෙන්න මෙතෙන්ට නැවත පහරක් එල්ල කරපන් කියලා තමන්ගේ දබර ඇඟිල්ලෙන් බෙල්ල පෙන්නනවා බෙල්ල කැපිච්ච තැන. ඒ දෙවැනි කඩුපහරින් තමයි අපේ කැප්පෙටිපොළ අධිකාරන්තුමාගේ හිස වෙන් වෙන්නේ. මේක දැකපු ඉංග්‍රීසි හමුදාවේ වෛද්‍යතුමා හලද්දල වැටෙන කියලා තමයි ඒ කාලේ වාර්තාවල සඳහන් වෙන්නේ. ඒ තරම් නෙමේ සුද්ධෝ මේ හිස තමන්ගේ රට ගෙනහිල්ලා ආරක්ෂා කළා. පස්සේ කාලේ අපි නිදහස ගත්තාට පස්සේ ඒගොල්ලෝ මේ හිස අපිට ගෙනත් දුන්නා. අපි ඒක මහනුවර මගුල් මඩු ඉස්සරහා ස්මාරකයක තැන්පත් කරලා තියෙනවා. හැබැයි ඒක ස්මාරකෙ නෙමෙයි තියන්න ඕනේ. ඒක එළියට දාලා විදුරු පෙට්ටියක දාලා අපේ දරුවන්ට දැක් ගන්න. අපේ ශ්‍රේෂ්ඨ වීරයෙක් කියලා දැක් ගන්න ඉඩ දෙන්න ඕනේ. ඒ වගේම අපේ හිටිය 1848 කැරල්ල මෙහෙපු තව නායකයෙක් 18 එතුමා ඒ වීර පුරන්නප් මරණයට අභියෝග කළා. සුද්දයාගේ ඇස් බැදලා විදියන්න හදන වෙලේ එතුමා කිව්වා මගේ ඇස් බඳින්න ඕනේ නැහැ බැදපිය සුද්දාගේ ඇස් දෙක කියලා. තව උඹට මොනවද කියන්න තියෙන්නේ කියලා අහුව වෙලේ මේ ශ්‍රේෂ්ඨ වීරයා කිව්වා අපේ අම්මා මං වාගේ තව 10ක් හැදුවා නම් තොපි වාගේ එක සුද්දෙකුට මගේ රටේ නටන්න ඉඩ දෙන්නේ නැහැ. එහෙම කිව්ව ශ්‍රේෂ්ඨ වීරයෝ එඩිතර මිනිස්සු මේ රටේ හිටියා. ඒ වගේම අපේ අනගාരിക ධර්මපාලතුමා වගේ මොලෙන් ගේම් ගහපු මිනිස්සු දැනුවත් කරපු සදාචාරය සංස්කෘතිය රැක ගන්න කටයුතු කරපු සිංහල බෞද්ධ නායකයෝ ඒ වගේම දෙමළ හින්දු නායකයෝ පොන්නම්බුලන් රාමනන්දන් වගේ නායකයෝ ඒ වගේ සිද්ධි ලෙබ්බේ වගේ මුස්ලිම් නායකයෝ මේ අපි හැමෝම එකතු වෙලා ගහපු ලොකුම ගේම තමයි සුද්දන්ට විරුද්ධව ලංකා ජාතික සංගමය හදලා ඒ ශක්තිය පෙන්නලා එකින් එක බලේ අපි අතර ගත් එක සුද්දගේ පාලන බලෙන් 10න් 7ක බලයක් අපිට ගන්න 1931 වෙනකොට අපි සමත් වෙනවා. 1948 වෙනකොට රටේ රාජ්‍ය නායකත්වයේ උන්ගේ අතේ තියෙද්දි රටේ සියලු කටයුතු කිරීමේ බලය අපි අතට ගන්නවා. 1972 මේ 22 අපේ රට ජනරජයක් බවට පත් කළා. එදා ලෝකයේ ප්‍රථම අග්‍රාමාත්‍ය සිරිමාවෝ බණ්ඩාරනායක මැතිනි සමගි පෙරමුණ ආණ්ඩුව. එදා තමයි සැබවින්ම අපේ රට සියලු විදේශීය බැමිවිට නිදහස් වෙලා සැබෑ ශ්‍රී ලංකා මාතාවක් බවට පත් වුණේ. මේ අපේ සැබෑ ඉතිහාසය. මේ ඉතිහාසය සොයන්න රසවත් වෙයි, දුක් මුසු වෙයි. නමුත් අභිමානවත් ඉතිහාසයක් අපිට තියෙනවා. දැන් ඇමරිකාව වගේ රටක් ගත්තොත් කොච්චර මිසයිල ගැහුවත් ඒගොල්ලන්ට තියෙන වසර 200ක වගේ කිටි ඉතිහාසයක්. නමුත් අපිට වසර 1500ක ලිඛිත ඉතිහාසයක් වගේම අවුරුදු 1,25,000කට එහා ගිය පුරාවිද්‍යාත්මක ඉතිහාසයක් අපිට තියෙනවා. එහෙම ඈත අතීත විහිදිච්ච ඉතිහාසයක් තියෙන ජාතීන් ලෝකේ විරලයි. ඒ ජාතීන් අතර මේ රටේ ජනතාව ආඩම්බර වෙන්න ඕනේ. ඔය 1970 දශකයේ අගභාගයේ විශ්වයට පණිවිඩයක් යනවා යානාවකින්. මට මතක වයින්කින් යානේ වගේ නමක් තමයි මතක. මට යානාවේ නම හරියට මතක නෑ. ඒ යානාව යවන්නේ විශ්වයට. වෙනත්
ලෝකයේ වල පිටසක් වල ජීවින් ඉන්නවා නම් ඒගොල්ලන්ට පණිවිඩයක් තමයි යවන්නේ. ඒ පණිවිඩය යවනකොට ඒ යානාවේ සටහන් කරපු භාෂා කීපයක් තිබ්බ ලෝකේ පැරණි භාෂා. ඒ පැරණි භාෂාවල එකක් තමයි අපේ සිංහල භාෂාව. ඒ භාෂාවෙන් අපේ භාෂාවෙන් ආයිබෝවන් කියන වචනේ මේ යානාව සටහන් කරලා විශ්වයට යවුවා. තාම මේක 1977 කියන තාම විශ්වයේ ඈතට යනවා. කවදා හරි දවසක පිටසක් වල වෙනත් සක්වලක වෙනත් චක්‍රාවාටක ජීවීන් මේක දැක්ක දවසක ඒගොල්ලෝ අපි හොයාගෙන ඉයි. ඒගොල්ලෝ එතකොට අපේ භාෂාව සමහරට දන්නේ නැහැ වෙන්න පුළුවන්. මොකද ඈතත් පිටසක් වල ජීවීන් අපේ රට ආපුවට යම් තැන් වල යම් සාක්ෂි තියෙනවා. තාම තහවුරු නොවුනට. දැන් අනුරාධපුරේ රන්මසුගෙන් උයනේ තියෙනවා චක්‍රයක්. ඒ චක්‍රය පාවිච්චි කරලා විශ්වයේ වෙනත් තැන්වල ගමන් කරන්න පුළුවන් තාක්ෂණයක් තිබ්බ කියලා දහසක් තියෙනවා. ඒකට කියලා තරු දොරටුව. සුද්ද කියන්නේ ස්ටාර් ගේට් කියලා. එහෙම තැන් ලෝකේ තව තැන් කීපයක තියෙනවා. සුද්දමයි නම් කරලා ස්ටාර් ගේට් කියලා. ඉතින් ඒ වගේ මේ අපි දන්න ඉතිහාසයට එහා ගිය තව බොහෝ ඈතට ගිය ඉතිහාසයක් අපිට තියෙනවා. මේ ඉතිහාසය අපි හොයන්න ඕනේ. හොඳයි. මේ ඉතිහාසය හොයන්නේ අපේ අභිමානය අපි වැඩි කරගන්න ඕනේ. හොඳයි. ඔබට ජය.